Welcome back to my channel. ඉතින් ඔන්න අද මම වීඩියෝ එකෙන් අරගෙන එන්නේ මම ගිය සමයේකේ වගා කරපු බෝංචි වල අස්වැන්න නෙලා ගන්න හැටි. ලොකු අස්වැන්නක් නන් නෙමෙයි. බොහොම පුංචි අස්වැන්නක්. ඉතින් ඒ අතර මම පුංචි පුංචි දේවල් ඔයගලන්ට කියන්නම්. ඉතින් යමු. මගේ බෝංචි වල හැබැයි ඒක හරි සෞතුයි. මේ එච්චර හොඳට හැදුන්නේ නැහැ. මන් දන්නේ මෙතන එච්චර පැල හොඳට හැදෙන්නේ නැහැ. දවල් වරුවට අවු එනවා. මේ එච්චර සාර්ථකව හැදුන්නේ නැහැ බෝංචි. මේ තිබ්බහම මොරානේ. එකක් දෙකක් තියන්න ඕනේ ඇට ගන්න. මං හිතන්නේ මට තව බෝංචියට ගෙනාපුවා තියෙනවා. මේ මම බනික්ස් එකෙන් ගත්තේ බෝංචියට පැකට්ස්. මේ වැල චුට්ටක් සවුත් තුන මම හිතන්නේ පෞගේ දවස් ටික ගොඩාක් වැස්සා. දැන් නම් අවුව පායනවා. හොඳට හැදුන්නේ මේ බෝංචි. බලමු තව තියෙනවද කියලා. පොඩි කරලක් දෙකක්. මෙහෙත් තියෙනවා තව බෝංචි එකක් දෙකක් බලමු. එතන එකක් තියෙනවා. මේ කැලෑ වෙලා ආයිසරයක් සුද්ධ කළා අනිත් පැත්තට ආයි වල් වැවෙනවා. ඉතින් හරි අමාරුයි මට මේ විතර මේ වැඩේ කරන්න. රස්සාවයි ගෙදර අනිත් වැඩයිත් එක්ක channel එකේ වැඩයි. ඉතින් දවස ගානේ මට මේවා මේන්ටේන් කරන්න අමාරුයි. තව බෝංචි වෙලක් තියෙන බලමු මෙතන තියෙනවද කියලා තව. එතනක් තියෙනවා බෝංචි වෙලක්. ඒකෙත් තියෙනවා එකක් දෙකක්. මේ එච්චර සාර්ථක වුණේ මේ බෝංචි වෙල. දෙකයි තුනයි එච්චරයි. කරල් දෙකකුත් තියෙනවා. කඩා ගමු නේද ඒ දෙක නැත්තම්. දෙකයි. මේවා පුංචි තාම. ඒ කරල් තව මිරිස් පැල වගේක් තියෙනවා. හොඳට හැදිලා මම ඒක දැන් පෙන්නනවා ඔයගලන්ට. මේ තියෙන අර ඇට තවානේ දාලා පැලවෙච්ච මිරිස් පැලවල දැන් මං ගලවලා පෝච්චි වල හිටෙව්වා. දෙකක් ඉතුරු කරලා දෙකයි තව චූටි එකක් එහා කෙරෝලේ තියෙනවා. මේ තාම මල් පිපෙන පාටක් නැහැ. මම වීඩියෝ එක දැක්කා මේ මිරිස් පැල වගාව කරන මෙන්න මේ උඩින් කපලා දාන්න කියලා. මට ඉතින් දුකයි කපන්න මේ ගහට මොන හරි වෙයි කියලා. බලමුකෝ ඉදිරියේදී එහෙම කරන්න පුළුවන් නම් එහෙම කරලා බලන්න. මොකද එතකොට අතු දාලා හොඳට හැදෙනවා කියලා තමයි කියන්නේ. බලමු එහෙම වුණොත් එහෙම කරලා සාර්ථක වෙයිද කියලා. ඇපල් මල් ගොඩාක් ඇවිල්ලා ඔන්න එක චූටි ඇපල් ගෙඩියක් තියෙනවා. ඔයගලන්ට පේනවද මන් දන්නේ ෆෝකස් වෙනවා මදි. ඉතින් චූටි එක ගෙඩියක් තියෙනවා. මේ ගහේ ගෙඩි කොහොමත් චූටි ඇපල් ක්‍රන්චි ඇපල් කියලා කියන්නේ. අද මම මේ මැල්ලුමකට ගෝවකොළ ටිකක් කඩා ගන්නත් උනේ. මොකද මගේ ගොඩාක් අර කැරට් අස්වැන්න ගත්ත එකේ කැරට් කොළ තියෙනවා. ඒකත් එක කලවමේ ගෝවකොළ මැල්ලුමක් හදන්න ඕනේ. ඉතින් ගෝවකොළ ටික පොත් කඩා ගමු. ගෝවා කියලා තමයි මම මේ හිතාගෙන ඉන්නේ. දන්නේ මොකද හරි වදුලයි මෙතන. කඩන්නත් ඕනේ. එතකොට ටිකක් දැන් නම් ඇති වෙයි. මොකද ගොඩාක් තියෙනවා. කැරට් කොළ ගොඩක් තියෙනවා කඩපොයි තියෙන නිසා මේ අද දවසට මට අපි 4-5 දෙනාට නෑ 5ක් නෑ පුතා වැඩට ගිහිල්ලානේ 4 දෙනාට මේ ටික ඇති වෙයි. මෙන්න මේ
ඔයාලට පේනවද පුංචි පුංචි සත්තු වගේ. දැන් මේවා ඉන්නවා මේ කැබේජ් බටර්ෆ්ලයි කියලා කියන්නේ. සාමාන්‍යයෙන් ඒගොල්ලෝ ඇවිල්ලා මේ වහලා මේ ගෝවා කොළවල බිත්තර දානවා. ඉතින් මේවා ඔක්කොම මේ කොළ සවුත් වෙනවා එතකොට. ඉතින් ඒක අයින් කරන්න වෙයි. දැන් මේ කොළ ටික දැනට හොඳයි. උනට එකක් දෙකක් ඒ වගේ සවුත් වෙලා තිබිලා මං කඩලා විසි කරා. මෙන්න කැරට් තව මල් පිපිලා කැරට් මල් ගොඩයි. දැන් මම මේ එක කැරට් ගහක් ඉතුරු කරා ගලවලා ඉවරලා මේ සීඩ්ස් ගන්න නිසා. ඉතින් මේ එක මලකින් ඔයගොල්ලන්ට පේනවද කොච්චර මල් චූටි මල් ගොඩාක් තියෙනවා. මේ එක චූටි මලකින් මේ මල් ගොඩක් තියෙනවා එක පොකුරක. මෙන්න මේක පොකුරක මල් ගොඩක් තියෙනවා. ඉතින් ඒ ඔක්කොම සීඩ්ස් හැදෙනවා ඒවෙන්. හැම එකම නෙමෙයි වෙන්න පුළුවන්. නමුත් සීඩ්ස් ගොඩ හැදෙනවා. ඉතින් එක මලකින් ගොඩ සීඩ්ස් ගන්න පුළුවන්. මට ඊළඟ සීසන් 2-3කටම තියාගන්න පුළුවන්. එකම දේ ඉතින් එහෙම ගොඩක් කල් සීඩ්ස් තියාගන්න බෑ. සීඩ්ස් වල ක්වොලිටි එක නැතුව යනවා. ඉතින් මම හිතන්නේ මට මල් 3-4ක් තියාගන්න පුළුවන් වෙයි. දැන් මෙන්න මේ මල තමයි මුලින් හැදුනේ. දැන් ඔයගලන්ට පේනවා ඒක දැන් ටික වෙලීගෙන එනවා. ඉතින් මම ආයි ඔය වගේ සීඩ්ස් ටික එකතු වෙලා සීඩ්ස් ගන්නකොට මම ඔයගලන්ට වීඩියෝ එකක් කරලා පෙන්නන්නම්. ඔන්න ඉතින් අද දවසේ මම වත්තෙන් කඩාගත්ත දේවල්. ගෝවා කොළ ටිකක් ගත්තා. මැල්ලුමට කැරට් කොලත් එක කලවම් කරලා හදන්න. මේ බෝංචි නම් ටිකයි. එක්කෙනෙක්ට හරියන්නේ නැති බෝංචි. මගේ ගෙදරත් මේ වගේ බෝංචි ගෙනාපු වගේක් තියෙන. ගෙනාපු නෙමෙයි ඇත්තට මගේ යාළුවාගේ ගෙදරින් මට දුන්නා. මේ යාගේ නම් ගොඩාක් හොඳට අස්වැන්න තියෙනවා. ඉතින් මම දන්නේ මගේ බෝංචි පැල එච්චර හරි ගියේ නැහැ. බෝංචි වැලවල් මේ තියෙන්නේ ස්නෝ පීස්. ඉතින් ඒකෙනුත් චුට්ටක් තියෙනවා. මිරිස් කරල් දෙකකුත් කඩාගත්තා. ඉතින් කාට හරි හිතෙන්න පුළුවන් අයියෝ මේ චුට්ටද කියලා. ඉතින් එහෙම තමයි සමහර කාලවල වලට සමහර දවසට හොඳට තියෙනවා අස්වැන්න. සමහර දවසට ඉතින් නෑ. මේ සැරේ මේ එච්චරම හොඳ නෑ. බෝංචි ආවේ නෑ හොඳට. හැදුන්නේ. ඉතින් එහෙම තමයි පොඩ තමයි දේවල් කරගන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ පොඩි දේවල් හදාගන්න බලන්න ගෙවල් වල. මගේ මේ අස්වැන්න මහ ලොකු අස්වැන්නක් නෙමෙයි. නමුත් ඉතින් හොඳට අස්වැන්න ගන්න දේවලුත් තියෙනවා. හොඳට නැති දේවලුත් තියෙනවා. ඉතින් හිම තමයි දෙකම තියෙනවා වගාවන් කරද්දී. ඉතින් අපි ඒවට ප්‍රතිකර්ම කරලා මේ ඊළඟ සැරේ හොඳට අස්වැන්න ලබා ගන්න මොකක් හරි ක්‍රමයක් හොයාගන්න ඕනේ. ඉතින් පහුගිය දවස්වල අපිට වැස්සා දිගටම ඊට පස්සේ දැන් අවුව පායන්න පටන් ගත්තා. අපිට සමයක දැන් දෙසැම්බර් මාසේ. ඉතින් ඉදිරියේදී කොහොම වෙයිද දන්නේ මගේ වගාවට. මොකද අවුව ගොඩාක් සැර වෙනකොට මේ සේරම ගස් කොළන් මේ වේලෙනවා. ඉතින් දැනට නම් හොඳයි මුකුත් නැහැ ප්‍රශ්නයක්. සෑහෙන දැනටත් පොඩ ගස් මැරීගෙන එනවා. අද හොඳට අවුව පායලා ලස්සනට අහසක් තියෙනවා. එහෙනම් ඉතින් තවත් දවසකින් හම්බ වෙමු. මම පොඩි වීඩියෝ එකක් කරේ. ඔයගලන්ට චුට්ටක් පෙන්නන්න, ඔයගලන්ව මොටිවේට් කරන්න වගාවන් වලට. ඉතින් මම හිතනවා ඔයගලන් මොටිවේට් වෙනවා ඇති කියලා. මගේ මේ වීඩියෝස් බලලා ලොකු මේ ලොකු අස්වැන්නවල් නෙමෙයි. නමුත් පුංචි දේවල් වුණත් අපිට හදාගන්න පුළුවන්. පුංචි අස්වැන්නක් වුණත්. ඉතින් ඕගොල්ලෝ ස්ටුඩන්ට් කෙනෙක් වගේ නම් ඉතින් ඕගොල්ලන් ඉන්න තැනක කොහේ හරි පෝච්චිවල හරි මොන හරි හදාගන්න බලන්න. ස්ටුඩන්ට්ස්ලා විතරක් නෙමෙයි. දැන් ඕගොල්ලෝ මෙහි මුලින් ඇවිල්ලා ඉන්නකොට ඉතින් ඕගොල්ලන්ට වියදම සැරයිනේ. හැම දෙයකටම වියදම්නේ නේද? ලංකාවේ ඉන්නා වගේ නෙමෙයි. ඉතින් ඒ නිසා මේ පුංචි දේවල් වවා ගන්න බලන්න. ඕගොල්ලන්ට ලොකු ඉතුරුවක් වෙනවා ඒක. මං හැමදාමත් ඒක ඕගොල්ලන්ට කියනවනේ. ඉතින් එහෙනම් තවත් දවසකින් හම්බ වෙන්න කලගුල් හැමෝම පරිස්සමින් ඉන්න. අද වීඩියෝ එක බැලුවටත් බොහොම ස්තුතියි. බයි.